වීඩියෝ එකක් අරගෙන අදත් ආවා YouTube එකේ. ඔයගොල්ලෝ දැකලා ඇති. සමහර අය වගේ මම ගොඩක් නම් දැකලා නැහැ. අන්තිමේට ඔයගොල්ලන්ට Facebook account එක link කරත හැකි. ඔයාට Facebook, Twitter, Instagram ඕන එක link කරත හැකි. ඔයගොල්ලන්ගේ end screen එකට හරි ඉවරෙද්දී එන්නේ ඔය ඔයගොල්ලන්ට pay දැන් තියෙන්නේ. හැබැයි මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඔයගොල්ලන්ට කියන්න ඕනේ මේකේ ඔයගොල්ලන්ට monetization enable කරලා තියෙනවා නම් විතරයි මේ function එක වැඩ කරන්නේ. දැන් ඉස්සර හැමෝටම වැඩ කරා. දැන් වැඩ කරන්නේ monetization enable කරලා තියෙන channel වලට විතරයි. ඒකින්ද පොඩ්ඩක් ඒකත් ඔලේ තියාගන්න මතක් කරලා. මොකද ගොඩක් කට්ටියට Facebook link එක අරගෙන මේක description එකේ දාපුවම ඔයා click කරන්න යන්නේ නැහැ. ඒකින්ද මේක හොඳ solution එකක් කියලා මම හිතනවා. ගොඩක් කට්ටිය දන්නවත් ඇති සමහර කට්ටිය. දන්නේ නැති කට්ටියට දැනගන්න තමයි මම කරේ. කරන්න තියෙන පොඩි දෙයක්. මුලින්ම යන්න මේ වෙබ්සයිට් එක Web.host කියලා මේ link එක තියෙනවා. මම යටිනුත් දාන්නම්. 0.3 Web.host කියලා ගහන්න Google එකේ. එතකොට එනවා මේ වගේ site එකක්. ඊට පස්සේ යන්න sign up for free කියලා එකට. ඔයගොල්ලන් මෙතන email එහෙම දීලා log වෙන්න ඕන නැත්නම් මෙතන Facebook account එකෙන් හරි Google account එකෙන් හරි log වෙන්න කියලා තියෙනවා. ඒකෙන් එකක් දෙන්න. මම Google account එකක් දෙන්නම්. හරි. ඊට පස්සේ account එක ඔයගොල්ලන්ගේ create වෙනවා. මේ window එක ආවට පස්සේ මෙතන මේ කතරයක් එක හිස් කොටුවක් තියෙනවා. ඒක ඔබන්න. ඊට පස්සේ මෙතන අහනවා මොකද්ද ඔයගොල්ලන්ට website එක ගැන කරන්න ඕනේ කියලා. blog of personal website කියලා දාලා next කරන්න. ඊට පස්සේ website එකේ නමක් අහනවා. මම අවුල ශ්‍රී ලංකා කියලා දෙනවා. password එකට මම අර කලින් ගත්ත එකම ගන්න. ඊට පස්සේ create කියලා බටන් එකක් තියෙනවා. ඒක ඔබන්න. ඊට පස්සේ ටික වෙලාවක් කොහොම load වෙයි. website has been created කියලා මෙතන උඩින් message එකක් එනවා. ඔක්කොම ඒවා කරාට පස්සේ ඔයගොල්ලන්ගේ හදපු website එක තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ manage website කියන එකට යන්න. මේක settings වලට යන්න. settings වල තියෙනවා redirect කියලා එකක්. ඒක ඔබන්න. ඒක තියෙනවා new redirect කියලා. ඒක දාගන්න. ඊට පස්සේ මේ තියෙන ඔයගොල්ලන් URL එක, ඔයගොල්ලන්ගේ වෙබ්සයිට් එකේ URL එක මේක කොපියක් දාගන්න. ඔයගොල්ලන්ගේ මේ මෙන්න මේක settings වලට ගිහලා create studio කියන එකට යන්න. settings තියෙන අන්න එතෙන්ට ගිහලා ඒකේ channel වල advanced එකට යන්න. advanced එකේ යට තියෙනවා associated website කියලා. කොපි කරගත්ත link එක දාන්න ඔයගොල්ලෝ website එකේ link එක මෙතෙන්ට දාන්න. ඊට පස්සේ එතන තියෙනවා add කියලා බටන් එක. ඒක ඔබන්න. ඊට පස්සේ pending කියලා මෙතන මේ රතු පාර බටන් එකක් එක්ක වැටෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට ගන්න තියෙන්නේ මේක save කරන්න. ටික වෙලාවක reload වෙයි. ඊට පස්සේ මේ මෙතන pending එක මෙතන යට තියෙනවා to associated with this site you must verify කියලා. මේ verify කියන එක click කරන්න පුළුවන්. අන්න ඒක ඔබන්න. ඒබුවට පස්සේ ඔයගොල්ලන්ව ගෙනියනවා site එකට. ඔයගොල්ලන් මේ කරන්න තියෙන්නේ download the HTML verification file කියලා තියෙනවා. ඒක ඔන්න ඔබුවාම file එක download වෙනවා. ඊට පස්සේ මේක upload කරන්න කියනවා අර අපි හදපු website එකට. ඊට පස්සේ ඔයගොල්ලන් ගන්න තියෙන්නේ Web.host එකේ. එතන තියෙනවා file manager කියලා එකක්. ඔයගොල්ලන් dashboard එකේ file manager එකට යන්න. file manager එකේ upload file now කියලා එකක් තියෙනවා. ඒකට යන්න. මේ තියෙන ඔයගොල්ලන්ගේ වෙබ්සයිට් එකේ ෆයිල් database එක ෆයිල් දාන්න තැන ෆයිල් මැනේජර් එක. ඊපස්සේ මේකේ public HTML කියලා තියෙන අන්න ඕකට මේක ඇදලා දාන්න. ඔයගොල්ලෝ මේ අර download කරපු ෆයිල් එක මෙතෙන්ට දාන්න ඇදලා. ඊපස්සේ ඔයගොල්ලෝ මේ වගේ එකක් එනවා. තව ෆයිල් ඕන select කරලා ඒ ඕනේ නැහැ. මම මොකුත් ගන්න බෑ. මෙතන upload කියලා තියෙන බටන් එක. ඒක සැරයක් කොමන්න. ඊට පස්සේ upload වෙනවා. ඊට පස්සේ හරි ෆයිල් එක අප් වුණා. ඊට පස්සේ ඔයගොල්ලන්ට ගන්න තියෙන්නේ ඔක ෆයිල් එක අප්ලෝඩ් වුණාට පස්සේ එන්න තුන්වෙනි ස්ටෙප් එක මෙතන මේ link එකෙන් ගිහලා ඔයගොල්ලන්ට ඒ දාපු ෆයිල් එක confirm කරන්න තියෙනවා. ඒ හින්දා මේක සැරයක් ඔබන්න. ඊට පස්සේ හරි verification එක enable වෙලා තියෙන්නේ. මේ මෙන්න මේ ෆයිල් එක ඒ වැඩ. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ link එකේ අර HTML ෆයිල් එකට ගියාම ඒක වැඩ කියලා ඒගොල්ලෝ confirm කරගත්තා. ඊට පස්සේ දැන් ඔයගොල්ලන්ට ගන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා I'm not robot කියලා මේ check box එකක්. අන්න ඒක click කරන්න. ඊට පස්සේ ඔම කරගිලා හරියක් එනවා. ඊට පස්සේ verify කියලා බටන් එකක් තියෙනවා. ඒක ඔබන්න එච්චරයි. ඊට පස්සේ මේක close කරලා දාන්න. file manager එක close කරන්න. මේ settings වල channel එකේ advanced වලට යන්න. ඊට පස්සේ ඒක ගියාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති ඔයගොල්ලන්ගේ link එක enable වෙලා තියෙනවා මෙතන success කියලා. ඊට පස්සේ ඒක save කියලා දෙන්න එච්චරයි. ඊට පස්සේ ඒක close කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඊට පස්සේ ඔයගොල්ලන්ට ගන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ වීඩියෝ එකට ගිහිල්ලා ඒකේ end screen වලට යන්න. වීඩියෝ මැනේජර් එකේ වීඩියෝ එකක් තෝරන්න. තෝරලා ඒකේ edit වලට ගිහිල්ලා ඒකේ end screen කියලා තියෙනවා උඩ tab එකක්. මේ තියෙන්නේ මේ මෙන්න මේ tab එක click කරාම මේ window එකට එනවා. ඒක යන්න add element කියලා මෙතන බටන් එකක් තියෙනවා. ඒක ඔබන්න. ඊට පස්සේ තියෙනවා link කියලා මෙතන යටම create කියන එක ඔබන්න. ඒක යනවා මෙන්න මෙතෙන්ට. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න දෙන්නේ ඔයගොල්ලන්ගේ social media හරි මොකක් හරි link එක ඔයගොල්ලන්ට මෙතෙන්ට redirect කරන්න වෙනවා. එතකොට ඔයගොල්ලන්ට කරන්න දෙන්නේ දැන් මම කලින් පෙන්නුවේ මගේ හවුල channel එකේ ඔයගොල්ලන්ට මුලින් ඉඳන් පෙන්වන්න ඕන හින්දා ඒකට කොහොමද website එකක් add කරගන්නේ කියලා. ඊට පස්සේ ඔයගොල්ලෝ monetization enable නම් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ මෙතන link එක ඔයගොල්ලන්ට ගහන්න තියෙනවා. ඔයගොල්ලන් redirect link එකක් හදාගන්න වෙනවා මුලින්ම. link එක හදාගන්න ඔයගොල්ලන්ට මුලින්ම ඔයගොල්ලෝ Web.host ඔයගොල්ලන්ගේ dashboard එකට යන්න. ඒක තියෙනවා මේ redirect කියලා settings කලින් ගිය එක තමයි මෙන්න මේ වගේ මෙනු එකක් එනවා. මේකේ යන්න new redirect කියන එකට
අන්නේ ක්ලික් කරාම මෙන්න තියෙන ඔයගොල්ලෝ වෙබ්සයිට් එක. ඊට පස්සේ ඔයගොල්ලන් මෙතෙන්ට එන්න ඕන එක පැත්තෙන් දාන්න. Instagram නම් හරි මොකක් හරි එහෙම මොකක් හරි කමක් නැහැ. Facebook නම් Facebook හරි ඕන මෙතෙන්ට ඕන නමක් දාන්න. මෙහෙමයි මේ link එක එන්නේ howler.www.com/Instagram Facebook ඕන එකක් දාන්න. මෙතෙන්ට ඕනේ නමක් දාතේ ඒක ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඔයගොල්ලෝ link කරන එක හරියට link කරන්න ඕනේ. මෙතෙන්ට ඕන නමක් දාන්න. දැන් මම Instagram නම් link කරන්න යන්නේ. මම Insta කියලා දාලා මෙතන redirect කියලා තියෙන එකක්. කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ට දැන් මෙතන තමයි redirect එක ගහන්න තියෙන්නේ. ඔයගොල්ලන්ගේ Instagram account එකට යන්න. ඒකේ link එක copy කරගන්න. ඊට පස්සේ මෙතෙන්ට paste කරන්න. එතන https කියන එක මකන්න ඕන නම් මෙතන මොකද අපෝ http තියෙනවනේ අතන. එතන https දාගන්න. permanent කියන එක මෙතන දෙන්න. ඊට පස්සේ create කියන එක දෙන්න. මේ තියෙන redirect from කියන එක මෙන්න මේක copy එකක් දාගන්න. ඔයගොල්ලෝ මෙතනට යන්න අර end screen එකේ link එක add කරන දාන්න. පස්සේ ඔයගොල්ලන්ගේ වෙබ්සයිට් එක මෙතනින් තෝරගන්න පුළුවන්. තියෙන්නේ අපි link කරපු එක DeZeeX.boss.com කියන එක මම මෙතන දීලා තියෙන්නේ. ඊපස්සේ එතන ඒ කියන්නේ main link එක ඔතන තියෙනවා. අර අපි insta කියලා දාගත්ත යන්නේ ඒක. එතෙන්ට අන්තිමේට .com එකට පස්සේ /insta කියලා දාගන්න. insta හරි ඔයගොල්ලෝ දාගත්ත ඕන නමක් මෙතන දාන්න /.com එකට පස්සේ / ගැහුවා. අර ගහපු නම දැම්මා. එච්චරයි. ඊපස්සේ next කරන්න. මෙතෙන්ට ඔයගොල්ලන්ට image එකක් දාලා හැකි Instagram හරි ඕන එකක් හරි file එක තෝරන්න. ඊපස්සේ මෙතන icon එක වෙනස් වෙනවා. title එකක් දෙන්න ඔයගොල්ලෝ කැමති title එක. කොහොම දෙන්න. ඊට පස්සේ create element කියලා දෙන්න. call to action දාලා හැකි මේ එතන කියන්නේ link එක click වෙන්න ඕන කොහොමද learn more the visit කියන එකද. අපි ඕක කැමති එකක් දාගමු. ඔයගොල්ලන්ට කැමති එකක් ඔතන දාගන්න. හරි. දැන් එතකොට මෙන්න මේ වගේ icon එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම මේක හරි. මේ තියෙන. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් my Instagram කියලා මෙතන තියෙන ඒක ක්ලික් කරපු ගමන් මෙන්න මේ link එකට යනවා. හැබැයි මෙතන මේක load වෙන්නේ නැත්තේ මේකේ මේ අපි දීලා තියෙන්නේ මං මේ channel එකට link කරලා තියෙන්නේ අර මං හදපු හවුල කියන මේ එකේ link එක නෙමෙයි. ඒකයි ඒක වැඩ කරන්නේ නැත්තේ. මම ඒ හින්දා ඒ හවුලේගේ හදපු එක නැතුව මම මේකේ link එකක් මේකට දාලා ඔයගලන්ට පෙන්නන්නම්. Google Pixel එකේ මම link එකක් දැම්මා. Facebook මම ඒක පෙන්නන්න ඔයගලන්ට ඒතකොට easy. මේ තියෙන Facebook page එක වල මම log කරලා වෙනවා. මේ තියෙන්නේ මේක තමයි මම දාපු link එක. මුලින්ම එතන මම edit එකට ගිහිල්ලා පෙන්නන්න මම මොනවද change කරලා තියෙන්නේ කියලා. title එකට මම DeZeeX Facebook page කියලා දෙනවා. ඊට පස්සේ අර visit කියන එක තමයි මේ මෙතන පෙන්නන්නේ. එතනත් image එක වෙනස් කරලා ඒක ඔයගොල්ලන්ට බලා ගන්න ඕන. මෙතන change image ගිහිල්ලා මෙන්න මේ visit කියලා පෙන්නන්නේ අර ඒ මම දාපු එක. මම දැන් මෙතන click කරපු ගමන් අපි redirect වෙනවා Facebook page එකට. මම ඒක link කරලා තියෙන්නේ. මේ දෙන්නේ මම මෙතන link කරලා තියෙනවා දෙක තුනක්. අර මගේ Brave reference link එකට මම එකක් link කරලා /reference කියලා ref කියලා ගහලා තියෙනවා. ඊට පස්සේ Instagram profile එකට මවුල insta කියලා ගහලා තියෙනවා. හවුල ශ්‍රී ලංකාවේ Instagram එක මම හිතන්නේ. ඊට පස්සේ මගේ Facebook page එකට /fb කියලා ගහලා තියෙනවා. දැන් අපි මෙතන link කරන්නේ /fb කියන එක මෙන්න මේ මෙතෙන්ට ගිහිල්ලා create ගියා. ඔයගොල්ලන්ගේ අර වෙබ්සයිට් එක තෝරුවා. දැන් ස්ලෑෂ් එකට එහා පැත්තෙන් ඩබල් ස්ලෑෂ් ගන්න එක ස්ලෑෂ් එකයි /fb නම් fb මෙතන redirect දාලා තියෙන එක මෙතන ස්ලෑෂ් කියලා දෙන්න. ඊට පස්සේ next කරන්න නමක් දෙන්න Facebook කරේ fb හරි මොකක් නමක් දෙන්න. මෙතන අර visit the learn more the මොකක්ද දෙන්න ඕනි කියන එක තෝරන්න. image එකක් තෝරන්න වෙනවා මේක දාගමු. හරි. ඊට පස්සේ මෙන්න මේ තියෙන්නේ මෙන්න icon එක එනවා. මම ඔක ක්ලික් කරලා ඔයගලන්ට පෙන්නන්නම්. මේ තියෙන මේක තමයි link එක. දැන් මේ ක්ලික් කරපුවාම Facebook page එකට redirect වෙනවා. එහෙනම් එච්චරයි ඔය පොඩි link එක තමයි කරන්න තියෙන්නේ. ඔයගලන් ප්‍රශ්න තිබ්බොත් අනිවාර්යෙන් යටින් comment කරන්න. මම වැඩි දික් කරන්න හිතුවේ නෑ මේක. ඔයගලන්ගේ අදහසත් කියන්න, comment කරන්න, like කරන්න, මතක් කරලා channel එක subscribe කරන්න. එහෙනම් එච්චරයි. කට්ටියට ජය වේවා.